ඩයලොග් සමග අලුතෙන්ම නිකුත් කරපු Huawei B312-926 කියන රවුටර් එකේ බෑන්ඩ් අන්ලොක් කරන්න පුළුවන් විදිහ ඒ වගේම අපේ ඇන්ටනාව එකේ සෙටින්ග්ස් වෙනස් කරගන්න පුළුවන් විදිහේ සුපිරිම වැඩ කැලේ ටිකක් තියෙන ටූල් එකක් අරගෙන ආවම මම අද වීඩියෝ එකෙන් ඉතින් ඔයාලට පුළුවන් මේක කොහොමද පාවිච්චි කරන්න කියලා මේ වීඩියෝ එක අන්තිම වෙනකොට බලා ගන්න. ඒ වගේම මේකේ කොහොමද සිග්නල් මට්ටම, ඒ වගේම ඔයාගේ ඇන්ටනාවේ සෙටින්ග්ස් කොහොමද වෙනස් කරගන්නේ, බෑන්ඩ් අන්ලොක් කරගන්නේ, ඒ වගේම මේ ටූල් එක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා මම එකින් එක පැහැදිලිව මේ වීඩියෝ එකේ කියලා දෙනවා. මුලින්ම ඔයා මම දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේක zip ෆයිල් එකක්. ඊට පස්සේ ඔයා මේ විදිහට මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. ඔයාගේ ඩෙස්ක්ටොප් එකට හරි වෙනත් ඩ්‍රයිව් එකකට හරි මෙන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. මේකේ අපිට ෆෝල්ඩර් කීපයක් සහ මේ විදිහට JavaScript එක බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ විදිහට Google Chrome එක ඕපන් කරගන්න. Google Chrome එක ඕපන් කරලා ඔයාගේ router එකේ IP address එක type කරලා router එකට log වෙන්න ඕන. හරි මෙන්න මේ විදිහට මම මගේ router එකේ username එක සහ password එක type කරලා log වෙනවා router එකට. අපිට router එකට log වෙන්න ඕන ඇත්තටම මේ tool එකට වැඩ කරන්න. නැත්නම් අපිට මේ tool එක වැඩ කරන්නේ නැතුව යනවා. හරි මෙන්න මේ විදිහට මම router එකට log වුණා. දැන් අපි මෙන්න මේ විදිහට extension icon එක click කරමු. මේ විදිහට මේ icon එක click කරාට පස්සේ manage extension කියලා පහලින් තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට developer mode එක on කරගන්න ඕන. ඊට පස්සේ load unpacked කියන එකට click කරන්න. ඊට පස්සේ අපි ඉස්සෙල්ලා extract කරගත්ත folder එක මෙන්න මේ විදිහට select කරගන්න. මේකේ folder select කරන්න යන්න එපා. මෙන්න මේ විදිහට මුළු ඔක්කොම select folder කියලා select කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ tool එක මෙන්න මේ විදිහට බලා ගන්න. දැන් අපේ tool එක select කරලා ඉවරයි. දැන් ඊට පස්සේ ආපහු extension කියන බටන් එක click කරන්න උඩ තියෙන. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට pin කරගන්න ඔයාගේ මෙන්න මේ අපි install කරගත්ත tool එක. හරි. ඔන්න ඔය විදිහට තමයි tool එක install කරගන්න. ගොඩක් ලේසි වැඩි දෙයක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට install කරගත්තට පස්සේ අපි මේක උඩ ගිහපු පාරක් click කරාට පස්සේ මේ විදිහට open වෙනවා. open වුනේ නැත්නම් ඔයා browser එක close කරලා ආපහු මුලින් ඉඳලා මේ විදිහට කරන්න. හරි මෙන්න මේ විදිහට අපේ tool එක දැන් බලා ගන්න පුළුවන්. මේකේ සම්පූර්ණයෙන්ම සිංහලෙන් මම modify කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ බෑන්ඩ් එක select කරලා තියෙන බෑන්ඩ් එක මොකක්ද කියලා. ඊට පස්සේ ඇන්ටනාව මොකක්ද, ඊට පස්සේ tower එකේ ID එක, මෙන්න මේ වගේ signal මට්ටම වගේ ගොඩක් දේවල් ඔයාලට මේ tool එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට Huawei control කියන app එක හරහා කරගන්න බැරි නම් මේ විදිහට මේ tool එක දාලා ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි මම ඔයාලට දැන් පෙන්නන්න මේක auto mode එකට දාලා bands එතකොට කොහොමද මේකේ auto signal ගන්න කියලා. මෙන්න මේ විදිහට automatically signal ගන්නවා router sim එකක් තියෙන මගේ router එකේ දැන්ට. හරි band 3 එකට තමයි auto ම connect උනේ. මම මේ router එක පාවිච්චි කරන්නේ 4G router signal නැති area එකක. ඒ හින්දා මේ විදිහට band 3 එකට auto ම connect වෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ඔයා ඉන්න තැනට band 40 වගේ 41 වගේ තියෙනවා නම් ඔයාලට manually ඒ band එකට lock කරන්නත් පුළුවන් මේ router එක. දැනට මේ app එකේ කියන්නේ මේ extension එකේ band 8 එක නැහැ. මම band 28 වෙනුවට band 8 එක modify කරලා ඉස්සරහට මේ extension එක ආපහු ඔයාලට දෙන්නම්. හරි ඊට පස්සේ අපිට පහලින් බලා ගන්න තියෙනවා antenna settings එහෙමත් වෙනස් කරන්න පුළුවන්. අපි ඒවත් වෙනස් කරලා බලමු. මම දැන්ට මේ විදිහට ආපහු band 3 වලට router sim එක lock කරනවා. එතකොට automatically මෙන්න මේ විදිහට බොහොම ලේසියෙන්ම අපිට මේක connect වෙනවත් බලා ගන්න පුළුවන්. සමහර විට ඔයාගේ sim එක දැන්ට වෙන අර අනිත් app එකෙන් connect කරගන්න බැරි වුණා නම් මේ tool එකෙන් try කරලා බලන්න. මේකෙන් අනිවාර්යෙන් වැඩේ ගොඩ දා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි ඔයාලට මේකේ antenna settings වලමුත් ඔයාලට internal antenna එක වෙනම තෝරන්න පුළුවන්. එහෙම නැත්නම් external antenna එක තියෙනවා ඒක වෙනම තෝරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ පහලින් ගොඩක් ලස්සනට signal මට්ටම් එහෙම පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඔයාගේ signal quality එක කොහොමද? ඒ වගේම ඔයාගේ RSRQ මට්ටම කොහොමද? ඊට පස්සේ SINR මට්ටම කොහොමද? මෙන්න මේ වගේ ගොඩක් විස්තර ඔයාලට මේ tool එක හරහා පහසුවෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා.
ඉතින් ඔයා මොකද හිතන්නේ මේ ටූල් එක ගැන? මේක ඔයා දැන්ට පාවිච්චි කරනවද? එහෙම නැත්නම් ඔයා මේක ඉස්සරහට පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවද? මෙන්න මේ වගේ හැමදේම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරලා notification bell එකත් on කරලා දාන්න. මම ඉස්සරහට මේ වගේ අලුත් tool එහෙම ඔයාලට හඳුන්වලා දෙනවා. ඒ වගේම අලුත් tool වලට කොහොමද modify කරගන්නේ, ඒ වගේම router unlock කරගන්නේ කොහොමද, මෙන්න මේ වගේ ගොඩක් වැදගත් විස්තර ඉස්සරහටත් වීඩියෝ වලදී අරගෙන එනවා. දැන් අපි බලමු band 3 වලට මේ router එකේ sim එක lock කරලා මේකේ speed test එකක් කරලා බලමු කොහොමද මේකේ speed එක කියලා. සාමාන්‍ය band 8 වල තියෙන කට්ටියට band 8 වලට වඩා ගොඩක් හොඳ speed එකක් ගන්න පුළුවන් band 3 වල. හැබැයි මම ඉන්න ඒරියා එකට ගොඩක් සිග්නල් අඩු තැනක් හින්දා මේකෙත් ගොඩක් ලොකු ස්පීඩ් එක බලා ගන්න නැහැ. මෙන්න මේ විදිහට 9 Mbps වගේ ස්පීඩ් එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඇත්තටම වෙබ්සයිට් එකකට යනකොට එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් කරනකොට මේ තරම් ස්පීඩ් එකක් නැහැ. මොකද අපිට මේ ස්පීඩ් ටෙස්ට් වල පෙන්නන්නේ ලංකාවේ සර්වර් එක කනෙක්ට් වෙලා. හැබැයි අපි ඇත්තටම පිටරට සර්වර් එකකින් මොනවා හරි ඩවුන්ලෝඩ් කරද්දී ගොඩක් අඩු ස්පීඩ් එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ස්පීඩ් ටෙස්ට් වල හැම දෙයක්ම විශ්වාස කරන්න බෑ. ඒ හින්දා අපිට ඇත්තටම ස්පීඩ් එක බලා ගන්න ඕන නම් මොකක් හරි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරලා බලා ගන්න වෙනවා. හැබැයි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරද්දිත් ඒක සර්වර් වල ස්පීඩ් එක වෙනස් වෙනවා. හරි ඉතින් මෙන්න මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආපහු හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.